අපි නිකමට මෙහෙම දෙයක් හිතමු. අපි හදනවා ඊටමත් දැවැන්ත අති නවීන රෝහලක්. ඔව්. ලෝකයේ තියෙන අලුත්ම තාක්ෂණයෙන් යුක්ත හෘදසැත්කම් කරන රොබෝවරු, දක්ෂතම විශේෂඥ වෛද්‍යවරු මේ රෝහලේ ඉන්නවා. බැලු බැලමට හැම දෙයක්ම පරිපූර්ණයි. අපිට ඕනෑම ලෙඩකට ප්‍රතිකාර කරන්න පුළුවන්. හැබැයි මේ මුළු රෝහලටම විදුලිය සපයන ප්‍රධාන ස්විච් එක තියෙන්නේ අපේ අතේ නෙවෙයි. ඒක තියෙන්නේ වෙනත් රටක වෙනත් සමාගමක පාලනයේ යටතේ. ඒක නම් ඇත්තටම ඇඟ කිලිපොළ යන තත්ත්වයක්. ඒ කියන්නේ රෝහල අපේ වුණාට, වෛද්‍යවරු අපේ වුණාට, ඒක ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය මූලිකම ජීවය තියෙන්නේ අපේ පාලනයෙන් තොරවයි. හරියටම. ඕනෑම මොහොතක වෙනත් පාර්ශවයකට තීරණය කරන්න පුළුවන් අර ආලෝකය නිවා දාන්න. එපත් නැත්නම් ඒ විදුලියට අපිට දරා ගන්න බැරි තරම් විශාල බද්දක් ගහන්න. අන්න ඒ අවදානම තමයි අද අපි මේ විමර්ශනෙන් කතා කරන්නේ. අපේ අද ප්‍රධාන මූලාශ්‍රය වෙන්නේ ශ්‍රී ලංකා කෘත්‍රිම බුද්ධි යටිතල පාස්කොම් යෝජනාවලිය. එමත් නැත්නම් ශ්‍රී ලංකා AI ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රොපෝසල් කියන වැදගත් ලේඛනය. ඉතින් හරි අපි මේක ලියා ගමු. මෙය හුදෙක් පරිගණක මෘදුකාංග ගැන කතා කරන සාමාන්‍ය තාක්ෂණික කතාබහක් නෙවෙයි. පැහැදිලිවම නෑ. මේ අපේ රටේ අනාගත ස්වාධීනත්වයේ තීරණය කරන සැලැස්මක්. දැන් කෘත්‍රිම බුද්ධිය එහෙමත් නැත්නම් AI කියන්නේ අපේ ෆෝන් එකේ තියෙන නිකන් ඇප් එකක් නෙවෙයි නේද? කොහෙත්ම නෑ. මේමයි අපි මෙතනදී කෘත්‍රිම බුද්ධිය දකින්නේ ඕනේ ජාතික තීරණාත්මක යටිතල පහසුකමක් විදියට. ඉංග්‍රීසියෙන් අපි මේකට කියන්නේ National Critical Infrastructure කියලා. ඒ කියන්නේ ජාතික විදුලි බල පද්ධතිය වගේ දෙයක්. ඔව් හරියටම. විදුලි බල පද්ධතිය එහෙමත් නැත්නම් ජල සම්පාදන පද්ධතිය වගේම අත්‍යවශ්‍ය දෙයක් බවට මේක පත්වෙමින් තියෙනවා. දැන් බලන්න ශ්‍රී ලංකාවට මේ මොහොතේ ඉහළ මට්ටමේ තාක්ෂණික කුසලතා තියෙනවා. අපි මෘදුකාංග ඉංජිනේරුවන් ලෝකයේ ප්‍රධාන පෙළේ සමාගම්වල පිටුපසේ ඉඳන් ලොකු වැඩ කොටසක් කරනවා. ඒක ඇත්ත. නමුත් ඛේදවාචකයේ වෙලා තියෙන්නේ කෘත්‍රිම බුද්ධිය සම්බන්ධයෙන් අපි තාමත් ව්‍යුහාත්මකව යැපෙන්නේ විදේශීය පරිසර පද්ධති මතයි. පොඩ්ඩක් ඉන්න මට ඒක ටික පැහැදිලි කරන්නකෝ. අපේ අය එච්චර දක්ෂ නම් එළි අපි පිට රටවල් මත යැපෙන්නේ. අපි තාමත් පාදිච්චි කරන්නේ වෙනත් රටවල හදපු AI පද්ධතිවල කොටස්ද? සරලවම කිව්වොත් ඔව්. විශේෂයෙන්ම අපි අද බහුලව කතා කරන large language models එහෙමත් නැත්නම් LLMs සහ කතන තාක්ෂණයන් ගත්තම අපි ඒවයි මූලික එන්ජින් විදිහට පාවිච්චි කරන්නේ විදේශීය APIs. ඒ කියන්නේ අපේ මෘදුකාංගයක් හරහා කෙනෙක් දත්තයක් ඇතුළත් කරලාම ඒකේ සැකසෙන්න යන්නේ වෙනත් රටක තියෙන සර්වර් එකකට. මේකෙන් බරපතල ගැටලු දෙකක් එනවා. පළවෙනි එක තමයි දත්ත කාන්දු වීම. රජයේ ලේඛන, සෞඛ්‍ය වාර්තා නැත්නම් වාණිජ්‍ය දත්ත මේ විදේශීය පද්ධති හරහා යද්දී ඒ රටවල දත්ත ආරක්ෂණ නීති අපේ රටේ නීති වලට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පුළුවන්. ඕ නේද? මට මේක ඇහෙද්දී මතක් වෙන්නේ මීට දශක කිහිපයකට කලින් ඩිජිටල් ගෙවීම් පද්ධති, ඒ කියන්නේ ඩිජිටල් පේමන්ට් සිස්ටම්ස් ලංකාවට ආපු මුල් කාලේ සිද්ධ වෙච්ච දේ. මොකද? ඒ කාලේ අපේ රටේ ඇතුළත කෙනෙක් තවත් කෙනෙකුට ණයවරපතකින් සල්ලි යවද්දී ඒ මුදල් හොමාරුව ගියේ අන්තර්ජාතික සමාගම අරහනේ. ඉතින් ඒ වෙනුවෙන් අපි විශාල කොමිස් මුදලක් පිටරටට ගෙව්වා. අන්න ඒක ඊටාම නිවැරදි ඉතිහාසය මතක් කිරීමක්. එදා තමන්ගේම දේශීය ගෙවීම් පද්ධති ගොඩනගා ගන්න බැරි වුණු රටවලට අර අන්තර්ජාතික සමාගම්වලට යටත් වෙන්න සිද්ධ වුණා. අද මේ AI සම්බන්ධයෙන්ුත් වෙන්නේ ඒකමයි. අපේ රටේ මිනිසුන්ගේ දත්ත පාවිච්චි කරලා ඒ විදේශී සමාගම් තමන්ගේ පද්ධති තවත් බුද්ධිමත් කරගන්නවා. ඊට පස්සේ ඒ බුද්ධිමය සේවාවර්ම නැවත අපිටම විකුණනවා. ඒක හරියට අපේ වත්තෙන් කඩාගත්ත අඹ වලින් හදපු ජෑම් අපිටම ආපහු ඩොලර් වලින් විකුණනවා වගේ වැඩක්. හරියටම. දැන් මේ තත්ත්වයේ බරපතලකම ලෝකයේ අනිත් රටවල් කොච්චර දුරට තීරුම් අරගෙන තියනවාද කියනවනම් ඔවුන් මේ වෙනුවෙන් දැවන්ත ආයෝජනයන් කරනවා. උදාහරණයක් විදිහට ප්‍රංශය ඔවුන්ගේ ෆ්‍රාන්ස් 2030 සැලැස්ම යටතේ යුරෝ බිලියන 109ක්. අම්මෝ. 109ක්. ඔව් යුරෝ බිලියන 109ක් මේ ස්වෛරී AI තාක්ෂණයන් වලින් ආයෝජනය කරනවා. ඔවුන් අර GPUs එහෙමත් නැත්නම් ප්‍රබල ග්‍රැෆික්ස් සැකසුම් මේකක මිලියන 1.2ක් ස්ථාපිත කරනවා. ඒ වගේම වාර්ෂිකව AI වෘත්තිකයින් ලක්ෂයක් නිර්මාණය කරන්න සැලසුම් කරලා තියෙනවා. කැනඩාව ඩොලර් බිලියන 2ක sovereign AI compute strategy එකක් දියත් කරලා තියෙනවා. මොහොතක් ඉන්න යුරෝ බිලියන ගණන් ඩොලර් බිලියන ගණන් අපේ ආර්ථික තත්ත්වෙත් එක්ක බැලුවාම මේවා අහස උස්සට තියෙන ඉලක්කම් නේද? ඒ වගේ දවන්ත ගෝලීය තරඟයකට මුහුණ දෙන්න ශ්‍රී ලංකාව වගේ රටකට ඇත්තටම පුළුවන් වෙයිද?
මට තේරෙන විදිහද මේ SLAI ස්ටැක් කියන දේශීය විසඳුම යෝජනා කරන්නේ ඒ තරඟයට මුහුණ දෙන්නනේ. අපි කොහොමද ඒක ප්‍රායෝගිකව කරන්නේ? මිලමයි අපි ප්‍රාන්සිය වගේ යුරෝ බිලියන ගණනින් වියදම් කළ යුතු නෑ. අපේ අරමුණ මුළු ලෝකයටම AI හදන එක නෙවෙයිනේ. අපේ රටට අවශ්‍ය දේ අපේ පාලනය යටතේ හදාගන්න එකයි වෙන්න ඕනේ. හැබැයි එතනදී මුදල් වලට වඩා වටින වෙනත් දෙයක් තියෙනවා. අපිටම ආවේනික වූ ස්වෛරීය AI පද්ධතියක් ගොඩනැගීමට නම් ඒ එන්ජින් එකට අවශ්‍ය ඉන්ධන අපි සපය යුතුයි. ඉන්දන කිව්වේ? ඒ ඉන්ධන තමයි අපේ මව් භාෂාවන් සහ අපේම සංස්කෘතික දත්ත. ඔව් මම මේක මූලාශ්‍රවල දැක්කා. මේක හුදෙක් තාක්ෂණික කාරණයක් පමණක් නෙවෙයි. මේක අපේ සංස්කෘතික පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක්. පැහැදිලිවම දැන් ගෝලීය AI වේදිකාවල සිංහල සහ දෙමළ භාෂාවන් සලකන්නේ අඩු සම්පත් සහිත එහෙමත් නැත්නම් low resource භාෂාවන් විදිහටයි. අර ප්‍රධාන පෙළේ ගෝලීය ආකෘති පුහුණු කරන්නේ ඉංග්‍රීසි ඇතුළු බටහිර භාෂා සහ ඔවුන්ට දත්තවලින් නේද? ඉතින් ඒකෙන් වෙන හානිය මොකක්ද? මේකේ ප්‍රතිඵලය තමයි මේ ඇල්ගොරිතම් ක්‍රියාත්මක වෙනකොට තීරණ ගන්නකොට අපේ භාෂාවන් අපේ සංස්කෘතික වටිනාකම් සහ හැඟීම් කොන් වෙනවා. මේකට අපි කියනවා ඩිජිටල් යටත් විජිතවාදය එහෙමත් නැත්නම් ඩිජිටල් කොලොනයිසේෂන් කියලා. ඩිජිටල් යටත් විජිතවාදය. ඒක මාර බරපතල වචනයක්. අතීතයේ භූමිය ආක්‍රමණය කරලා තුවක්කුවෙන් පාලනය කරා වගේ දැන් අපේ සිතුවිලි අපේ භාෂාව සහ අපේ සංස්කෘතිය ඇල්ගොරිතම් හරහා ආක්‍රමණය කිරීමක් නේද මේ සිද්ධ වෙන්නේ. ඒකනේ අපේ දරුවෙක් AI එකකින් ප්‍රශ්නයක් ඇහුවම ඒකට ලැබෙන උත්තරය හැඩගැහිලා තියෙන්නේ අපේ සංස්කෘතියට අනුව නෙවෙයි. අන්න ඒක තමයි භයානකම தත්ත්වය. මේ අවදානමෙන් මිදෙන්න නම් අපිට ඉන්දියාවෙන් ඉතා හොඳ ප්‍රායෝගික ආදර්ශයක් ගන්න පුළුවන්. ඉන්දියාවේ භාෂිනී කියන ජාතික භාෂා පරිවර්තන මෙහෙයුම ඉතාම සාර්ථකයි. ඔවුන් භාෂා 20 දිගකට වඩා එකම වේදිකාවකට ගෙනත් තියෙනවා. ඔව් මම ඒක අහලා දීවා. ඒකේ තියෙන සුවිශේෂීම දේ තමයි භාෂා දාන් කියන සංකල්පය. ඒ හරහා ඔවුන් සාමාන්‍ය ජනතාවගෙන් භාෂා දත්ත එකතු කරනවා. කතා කරන දේවල් ටයිප් කිරීම, ටයිප් කරපු දේවල් ශබ්ද නගා කියවීම වගේ සරල ක්‍රියාකාරකම් හරහා සාමාන්‍ය මිනිස්සුම ඒ පද්ධතියට දත්ත ලබා දෙනවා. අපි රටේත් මේ වගේ වැඩසටහනක් ගැන යෝජනාවලිය තීරව නේද? මම දැක්ක අර LK data sets කියන ව්‍යාපෘතිය ගැන සඳහන් කරලා තියෙනවා. ඔව් හරියටම. මේ විදිහත් ලේඛන 2,53,000කට වඩා ඒ කියන්නේ දල වශයෙන් ගිගාබයිට් 72.2ක දත්ත එකතු කරලා තිනවා. පාර්ලිමේන්තු හැන්ඩ්ෂාඩ් වාර්තා අධිකරණ තීන්දුව ගැසට් පත්‍ර මේ සේරම සිංහල දෙමළ සහ ඉංග්‍රීසි භාෂා තුනෙන්ම මේකට ඇතුළත් කරලලු තියෙන්නේ. ඉතින් මේ තරම් දත්ත එකතු කරන එක ලේසි වැඩක් වෙන්න බෑනේ. ඇත්තට මේක දැවැන්ත අභියෝගයක්. විශේෂයෙන්ම පරණ ලේඛන ඩිජිටල් කරණය කරද්දී ගොඩක් පරණ PDF ලේඛනවල තියෙන සිංහල සහ දෙමළ අකුරු පරිගණකයට තේරෙන යුනිකෝඩ් ක්‍රමයට නෙවෙයි තියෙන්නේ. ෆොන්ට් ප්‍රශ්න නේද? ඔව්. ඒ නිසා යන්ත්‍රවලට කියවන්න පුළුවන් විදිහට අකුරු හඳුනා ගන්න ඔප්ටිකල් කැරක්ටර් රෙකග්නිෂන් එහෙමත් නැත්නම් OCR තාක්ෂණය අපේ භාෂාවලට ගැලපෙන විදිහට අලුතින්ම දියුණු කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඔන්න මට මෙතනදී ප්‍රබල ප්‍රශ්නයක් මතුවෙනවා. අහන්න. අපි ඇයි මේ තරම් කට්ටක් කන්නේ? ඒ කියන්නේ ඇයි මේ තරම් මහන්සි වෙලා අලුතින්ම අපේ භාෂාවලට මොඩ්ලයන් හදන්න ඕනේ? අපිට දැනටමත් තියෙනවනේ OpenAI, Google වගේ දැවැන්ත සමාගම් බිලියන ගණන් වියදම් කරලා හදපු AI මොඩ්ලයන්. අපිට ඒවම පාවිච්චි කරන්න බැරි ඇයි? රෝදේ අලුතින්ම හොයාගන්න ඕනේ නැහනේ. ඊටාම හොඳ ප්‍රශ්නයක්. අපි රෝදේ අලුතින් හොයාගන්න යන්නේ නැහැ. නමුත් අපි ඒ රෝදේ අපේ පාරවල් වලට ගලපෙන විදියට සකස් කරගන්න ඕනේ. ඒ කිව්වද? හේතුව තමයි ගෝලීය මොඩලයන්ට අපේ දේශීය උපභාෂාවන් සහ අපේ සංස්කෘතික පසුබිම සියුම්ව අවබෝධ කරගන්න බෑ. මම මේක උදාහරණයකින් පැහැදිලි කරන්නම්කෝ. හිතන්න වෙන රටකින් එන අතිශය දක්ෂ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් ඉන්නවා. ඔහු ලෝක ඉතිහාසය, විද්‍යාව ඔක්කොම දන්නවා. හැබැයි ඔහු අපේ ගමක කතා කරන ගැමි ව්‍යවහාරය දන්නේ නැහැ. අපේ ශිෂ්‍යයාව ආයත් මුලින් ඉඳන් පෙරපාසලට යවලා උගන්වන්නේ නැහැ නේද? නෑ අපි කරන්නේ යාට අපේ භාෂාවේ තියෙන වචන අපේ සංස්කෘතිය ගැන කෙටි පුහුණුවක් දෙන එක විතරයි. අන්න හරියටම එකයි මෙතනත් වෙන්නේ. මේකට තාක්ෂණිකව කියන්නේ low rank adaptation එහෙමත් නැත්නම් LoRa කියන ක්‍රමවේදය. අපේ පරිවේශකයන් කරන්නේ මුලින් ඉඳන් අලුත් AI මොඩලයක් හදන්න එක නෙවෙයි. OpenAI සමාගමේ Whisper වගේ කතන හඳුනා ගැනීමේ මොඩලයක් අරගෙන ඒකේ ප්‍රධාන මතකයේ වෙනස් නොකර අපේ සිංහල සහ දෙමළ භාෂාවලද ගැලපෙන විදිහට කුඩා වෙනස්කම්
තට්ටුවක් ඒකට එකතු කරනවා. පැහැදිලි. ඉතින් ඒක සාර්ථකද? මේ ෆයින් ටියුනින් ක්‍රියාවලිය හරහා ප්‍රතිඵලය කොච්චර සාර්ථක වුණාද කිව්වොත් ඒකේ දෝෂ අනුපාතය කියන්නේ වර්ඩ් එරර් රේට් එක 38.42ක් දක්වා සැලකිය යුතු ලෙස අඩු කරගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ වචන වැරදියට හඳුනා ගන්න ප්‍රමාණය විශාල වශයෙන් අඩු වුණා. ඒ කියන්නේ අපි මුළු ගේම කඩලා අලුතින් හදන්නේ නැතුව අපේ දේශගුණයට ගැලපෙන විදිහට වහලෙයි ජනුලි විතරක් වෙනස් කරගත්තා වගේ වැඩක්. ඊටම පැහැදිලි. හැබැයි මේ තරම් විශාල දත්ත ප්‍රමාණයක් එකතු කළාට පස්සේ මේ ෆයින් ටියුනින් ක්‍රියාවලිය කරන්නයි දත්ත ආරක්ෂිතව තියාගන්නයි අපිට ප්‍රබල යටිතල පහසුකම් ඕනේනේ. දේශීය දත්ත මධ්‍යස්ථාන සහ බලවත් පරිගණක උපාංග ඒ කියන්නේ අර GPUs නැතුව මේව කරන්න බැහැනේ. අපි කොහොමද මේව කළමනාකරණය කරන්නේ? ඔව් ස්වෛරී AI පද්ධතියක් පවත්වාගෙන යන්න නම් ඒකේ දිවෙන යන්ත්‍ර සූත්‍ර සහ දත්ත ගබඩා තියෙන්න ඕනේ අපේ රටේ භූමිය ඇතුළෙමයි. ශ්‍රී ලංකාවේ මේ සඳහා ප්‍රධාන යටිතල පහසුකම් කීපයක් දැනටම සූදානම්. ඒ මොනවද? එකක් තමයි SLT Mobitel ආයතනයේ විසින් පවත්වාගෙන යන පිටිපන ජාතික දත්ත මධ්‍යස්ථානය. ඒ Tier 3 මට්ටමේ ඒ කියන්නේ විදුලිය හෝ අන්තර්ජාලයේ විසන්ධි වීම කිසිසේත්ම බලාපොරොත්තු වෙන්න බැරි ඊටාම ඉහළ ප්‍රමිතියකින් යුතු තැනක්. අනෙක තමයි ඩයලොග් ඇක්සියාට සමාගමේ සවරන් ක්ලවුඩ් පහසුකම් සහිත දත්ත මධ්‍යස්ථාන. මේ දත්ත මධ්‍යස්ථානවලින් තමයි දත්ත ගබඩා කිරීම සහ සැකසීම සිද්ධ වෙන්නේ. ඒ වගේම මේවා සාමාන්‍ය ජනතාවට යන නම් ශක්තිමත් ජාලයක් ඕනේ. රටපුරා වෙහිදුණු 5G ජාලය ගැනත් නියෝජනාවලිය සඳහන් වෙනවා මම දැක්කා. මේ 5G ජාලය හරියට මේ AI පද්ධතියේ ස්නායු පද්ධතිය වගේ නේද? මොලේ අර දත්ත මධ්‍යස්ථානයේ තිබුණට ඇඟ පුරාම වේගයෙන් තොරතුරු එහා මෙහා ගෙනියන්නේ මේ 5G ස්නායු හරහා. ඉතාලි වැරදි. හැබැයි මෙතන තියෙනවා ඊටාම සියුම් ආර්ථික කළමනාකරණ තීරණයක්. ඒ මොකද්ද? ඒ තමයි මේ AI පුහුණු කරන්න අවශ්‍ය කරන Nvidia H100 වගේ මිල අධික GPUs අපි අලුතින්ම මිලදී ගන්නවද නැත්නම් තියෙන තැනකින් කුලියට ගන්නවද කියන එක. ගෝලීය වෙළඳපොලේ ඇයි මේවායේ මිල ගණන් ඉතා වේගෙන් වෙනස් වෙනවා. උදාහරණයක් විදියට ගත්තොත් Thunder Compute වගේ වේදිකාවකින් පැයට ඩොලර් 1.38ක් වගේ මුදලකට මේව කුලියට ගන්න පුළුවන්. හරි. නමුත් Azure වගේ ප්‍රධාන පෙළේ සේවාවකින් ඒ සේවාවම ගත්තොත් ඒක ඩොලර් 6.98ක් විතර වෙනවා. අප්පට සරි ඩොලර් 5කට වඩා ලොකු පරතරයක් තියෙනෝනේ. ඉතින් ඇයි අපි දෙපාරක් හිතන්නේ ලාභ මේ කරගන්න එකනේ ආර්ථික වශයෙන් වාසිදායක? බැලු බැලමට එහෙම හිතුනට එතනයි රහස තියෙන්නේ. අර අඩුමිලට දෙන තැන්වල අපේ සංවේදී දත්තවලට අවශ්‍ය කරන sovereign cloud නැත්නම් විශ්වාසනීය දත්ත ආරක්ෂණ සහතික කිරීම නෑ. Azure වගේ සේවාවකට අපි ඒ අමතර මුදල ගෙවන්නේ යකඩ කෑල්ලට නෙවෙයි ඔවුන් ලබා දෙන ආරක්ෂාවට. පැහැදිලි. ඉතනදී අපේ දත්ත ඕන්ට කියවන්න බැරි විදිහට සම්පූර්ණයෙන්ම වෙන් කරලා, ඒ කියන්නේ එයා ගැප්ට් විදිහට තියාගන්න ඔවුන් නීතිමය වශයෙන් බැඳී ඉන්නවා. ඒ නිසා පිරිවැය අඩු කරගැනීම සහ දත්තවල ආරක්ෂාව කියන කාරණා දෙක අතර ඊටම සියුම් සමතුලිතතාවයක් අපි පවත්වා ගන්නම ඕනේ. ඔව්. ওই ආරක්ෂාව ගැන කතා කරද්දී මට මතක් වෙන්නේ මූලාශ්‍රයේ තිබුණු WSO2 චෝරියෝ සහ මේ Zero Trust කියන ආරක්ෂණ ක්‍රමවේදය ගැන. මේ තරම් දත්ත එක තැනකට ගෙනාවම හැකර් වරුන්ට ඒක ලොකු ඉලක්කයක් වෙනව නේද? අනිවාර්යයෙන්ම අන්න ඒකයි අපි මයික්‍රෝ සර්විසස් ඉමත් නැත්නම් ක්ෂුද්‍ර සේවාවන් කියන ගෘහ නිර්මාණ ශිල්පය පාවිච්චි කරන්නේ. මම මේක දකින්නේ හරියට එකිනෙකට වෙන්මු කුටි සහිත අධිආරක්ෂිත ඩිජිටල් බැංකුවක්. එහෙම නැත්නම් ඩිජිටල් වෝල්ට් එකක් වගේ. සාමාන්‍යයෙන් එක මෘදුකාම්ගයක් ඇතුලේ ඔක්කොම දේවල් තිබුණම හැක කෙනෙක් එක තැනකින් ඇතුළු වුණොත් මුළු පද්ධතියම විනාශ කරන්න පුළුවන් නේද? ඔව්. හැබැයි මේ මයික්‍රෝ සර්විසස් ක්‍රමේදී එකිනෙකට වෙනස් සේවාවන් වෙන වෙනම කුටිවල තමයි තියෙන්නේ. එක කුටියක දොරක් කැඩුවොත් අනිත් කුටිවලට යන්න බෑ. සම්පූර්ණ පද්ධතියෙම බිඳ වැටෙන්නේ නැහැ. ඒක ඊටාම නිවැරදි පැහැදිලි කිරීමක්. ඒ වගේම තමයි අර zero trust සංකල්පය. ඒකේ සරල තේරුම කිසිම කෙනෙක්ව විශ්වාස කරන්න එපා, හැම වෙලේම පරීක්ෂා කරන්න කියන එක. ඒ කියන්නේ පද්ධතිය ඇතුලේ ඉන්න අයටත් ඔව්. පද්ධතිය ඇතුලේ ඉන්න පරිශීලනයකුණත් එක සේවාවකින් තව සේවාවකට යද්දී හැම දොරටුවකදීම ඔවුන්ගේ අනන්‍යතාවය අලුතෙන්ම තහවුරු කරන්න ඕනේ. කිසිම මෘදුකාංගයකට හෝ පුද්ගලයෙකුට විශේෂ වරප්‍රසාද ලබා දෙන්නේ නැහැ. හොඳයි. අපි දැන් මේ යටිතල පහසුකම් ගෘහ නිර්මාණ ශිල්පය සහ දත්ත ආරක්ෂාව ගැන ගොඩක් ගැඹුරට කතා කළානේ.
නමුත් මට හිතෙනවා මේ සියලුම සංකීර්ණ තාක්ෂණයන්හි අවසාන අරමුණ විය යුත්තේ සාමාන්‍ය පුරවැසියාගේ ජීවිතය පහසු කිරීම කියලා. අනිවාර්යෙන්ම මගේ ගමේ ඉන්න මාමකුට හෝ නැන්දෙකුට මේකෙන් ඇතිවන ප්‍රායෝගික වාසිය මොකක්ද? අන්න එතනයි වැදගත්ම දේ තියෙන්නේ. මේ යෝජනාවලියේ පැහැදිලිව තියෙනවා ත්‍රිභාෂා පද්ධතියක් ගැන. ඒ කියන්නේ ට්‍රයිලින්ගුවල් පයිප්ලයින් එකක්. මේක ඇතුලේ ප්‍රධාන තාක්ෂණයන් 3ක් එකට වැඩ කරනවා. පළවෙනි එක automatic speech recognition එහෙමත් නැත්නම් ASR. ඒකෙන් කරන්නේ මිනිස්සු කතා කරන හඬ අකුරු බවට පත් කරන එක. හරි. දෙවැනි එක neural machine translation හෙවත් NMT. ඒකෙන් ඒ අකුරු විශ්ලේෂණය කරලා අදාළ පරිවර්තනයන් හෝ තර්කණයන් ගොඩනගනවා. තුන්වෙනි එක text to speech එහෙමත් නැත්නම් TTS. ඒකෙන් ආයෙත් අර සැකසූ දත්ත ස්වභාවික මිනිස් කටහඬකින්ම ශබ්ද කරනවා. මම මේක ප්‍රායෝගික සිදුවීමකට ගලපලා බැලුවොත් හිතන්න ඈත ගමක ඉන්න ගොවි මහත්තයෙක් ඉන්නවා. එයාගේ වගාවට රෝගයක් ඇවිත් එයාට පුළුවන් තමන්ගේ ෆෝන් එකෙන් සාමාන්‍ය සිංහලෙන් කතා කරලා ඒ රෝග ලක්ෂණ ගැන කියන්න. ඔව්. මුලින්ම අර ASR තාක්ෂණයෙන් ඒ කටහඬ අකුරු බවට පත් කරනවා. ඊට පස්සේ අර NMT හරහා ඒක කෘෂිකාර්මික දත්ත ගබඩාවත් එක්ක සසඳලා රෝගය මොකක්ද, ඒකට ගහන්න ඕනේ බෙහෙත මොකක්ද කියලා හොයාගන්නවා. අවසානයේදී TTS හරහා ආයිත් එක් ගොවි මහත්තයාටම තේරෙන සිංහලෙන් කටහඬකින්ම උපදෙස එහෙන්න සලස්වනවා. ඒක නේද වෙන්නේ? ඕ. ඒක තමයි මේකේ බලය. මේ ක්‍රියාවලිය කෘෂිකාර්මාන්තයට විතරක් නෙවෙයි. සෞඛ්‍ය ශාස්ත්‍රයේ දුරස්ත රෝග විනිශ්චයට, ඒ කියන්නේ ටෙලි ඩයග්නොස්ටික්ස් වලට සහ මූල්‍ය අංශයේ සේවාවන්ට පවා මේක යොදා ගන්න පුළුවන්. ජනතාවට තමන්ගේ මව් භාෂාවෙන්ම තමන් ඉන්න තැන ඉඳන් ලෝකයේ තියෙන දියුණුම සේවාවන් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒක නම් මාරම දෙයක්. හැබැයි මට මෙතනදී පොඩි චකිතයක් එනවා. අපේ සෞඛ්‍ය වාර්තා, මූල්‍ය දත්ත, ඉඩම් ඔප්පු මේ ඔක්කොම එක තැනකට ආවම රජයට හෝ වෙනත් පාර්ශවයකට පුළුවන් නේද මහ පරිමාණ නිරීක්ෂණය මත නැත්නම් මැස් සර්වේලන්ස් වලට මේ තාක්ෂණය පාවිච්චි කරන්න. අපි කොහොමද ඒක වළක්වා ගන්නෙ? ඒ බය සාධාරණයි වගේම ඒක අනිවාර්යයෙන්ම සාකච්ඡා කළ යුතු දෙයක්. ඒ නිසයි මේ යෝජනාවලිය ඇතුලේ කෘත්‍රිම බුද්ධිය සඳහා වන ජාතික මධ්‍යස්ථානයේ හෙවත් National Center for AI පිහිටුවන්න යෝජනා කරලා තියෙන්නේ. මේක නිකම්ම නීති පොතක් නෙවෙයි. එහෙනම් UNESCO ආයතනයේ ආචාර ධර්ම මාර්ගෝපදේශ වලට අනුකූලව පෞද්ගලිකත්වයේ සුරකින්න ආකාරය තමයි මේ පද්ධතියේ කේතයන් ලියන්නේ. ඒක අපි හඳුන්වන්නේ විශ්වාසදායක AI එහෙම නැත්නම් trusted AI කියලා. ඒ හරහා ශ්‍රී ලංකාවට පුරවන් කලාපීය මට්ටමේ දත්ත ආරක්ෂිත මධ්‍යස්ථානයක් විදියට ලෝකයේ ඉදිරියේ විශ්වාසය දිනා ගන්න. මේ ඔක්කොම කතා කරද්දි මට තියෙන අවසාන ප්‍රශ්නේ මේකයි. මේ සැලැස්මේ දැක්ම අනුව 2030 වන විට ශ්‍රී ලංකාවේ දලදේශීය ප්‍රතිපාදිතෙන් 10ක් දොරත් අතර ප්‍රමාණයක් මේ ඩිජිටල් ආර්ථිකයෙන් ලබා ගන්න ඉලක්ක කරලා තියෙනවා නේද? ඔව්. ඒක ලොකු ඉලක්කයක්. ඒ කියන්නේ ඩොලර් බිලියන 15ක දැවැන්ත ඩිජිටල් ආර්ථිකයක්. ඇත්තටම අපිට වඩා ඉලක්කයකට යන්න පුරවන්ද? මෙහෙමයි. ඒක සිහිනයක් නෙවෙයි ප්‍රායෝගික ව්‍යාපාරික ආකෘතියක්. අපි මේ හදන AI සේවාවන් ලංකාවට විතරක් සීමා වෙන්නේ නැහැ. මැද පෙරදිග යුරෝපයේ සහ උතුරු ඇමරිකාවේ ඉන්න අපේම ශ්‍රී ලංකාක ශ්‍රමිකයින්ට සහ විදේශගත ප්‍රජාවට මේ දේශීය AI නිෂ්පාදන අපනයනය කිරීමේ හැකියාව අපිට තියෙනවා. ඒක ඇත්ත. ඒ වගේම අපේ කලාපයේ අනිත් රටවලටත් භාෂා පරිවර්තන සේවාවන් විකුණන්න පුළුවන්. අපි මේ කරන ආයෝජනෙන් විදේශ විනිමය රටින් පිටට යන එක නවතිනවා විතරක් නෙවෙයි අලුත් අපනයන වෙළඳපොළක් නිර්මාණය වෙනවා. මට තේරෙනවා. මේ ගමනේ තවත් සුවිශේෂී කඩයිමක් ගැන මූලාශ්‍රයේ සඳහන් වෙනවා. ඒ තමයි 2025 සැප්තැම්බර් මාසයේ පැවති ප්‍රථම ජාතික AI ප්‍රදර්ශනය. එය ශ්‍රී ලංකාවේ ගෝලීය ප්‍රතිරූපයේ නැංගුවා පමණක් නෙවෙයි මේ දැවන්ත ව්‍යාපෘතිය දෙවන අධියර ඒ හරහා ආරම්භ වුණා. දැන් මේ තාක්ෂණය කොළඹට විතරක් සීමා නොවි යාපනයේ සහ මහනුවර වැනි කලාපීය මධ්‍යස්ථාන වෙතත් ව්‍යාප්ත වීම පවතිනව නේද? අනිවාර්යෙන් මේක තමයි සැබෑම ජාතික සංවර්ධනය කියන්නේ. තාක්ෂණය කියන්නේ කොළඹින්ම සුළුතරයකට විතරක් අයිති දෙයක් නෙවෙයි මුළු රටටම දැනෙන විදිහට ඒක ව්‍යාප්ත වෙන්න ඕනේ. ඇත්තටම මේක හරිම ආකර්ශනීය ගමනක්. අපි කතාව පටන් ගත්තේ අර රෝහලේ විදුලි ස්විච්චේ අපේ අතට ගන්න එක ගැනනේ. දැන් පේනවා මේ යෝජනාවලිය හරහා අපි ඒ ස්විච්චේ අපේ අතට ගන්නවා විතරක් නෙමෙයි අපි මේ විදුලිය නිපදවන තත්වයට පත්වන සලසුම් කරලා තියෙනවා කියලා. ඔව් ඒක තමයි අපේ අවසාන ඉලක්කය. ඊට අවසාන වශයෙන් අදට සමුගන්න කලින්
මේක අහන් ඉන්න අයට තවදුරටත් සිතා බලන්න එක ප්‍රශ්නයක් ඉතුරු කරලා යන්න මට හිතුණා. කියන්න බලන්න. අපි දන්නවා මේ AI මොඩල්යන්ට අපේ සිංහල සහ දෙමළ භාෂාවල තියෙන සියුම් සංස්කෘතික හැඟීම් ගමේ ගොඩේ ව්‍යවහාරයන් පවා පරිපූර්ණ ලෙස කතා කිරීමට පුළුවන් වෙන දවසක් ළඟදීම එනවා කියලා. ඒත් මොහොතක් හිතන්න ඒ දවසට මේ કૃත්‍රිම බුද්ධිය අපගේ ඒ පුරාණ භාෂාවන් ඒ ආකාරයෙන්ම ඒ සුන්දරත්වෙන්ම ආරක්ෂා කරාවිද නැතහොත් අපේ අනාගත පරම්පරාවන් Tamanගේම මව් භාෂාව භාවිතා කරන ආකාරය මේ ඇල්ගොරිතමයන් හරහා රහසිගතවම අපිටත් නොදැනීම වෙනස් කරාවිද? ඒක ඇත්තටම අපේ තාක්ෂණික දියුණුවත් එක්කම අපේ අනාගත පරම්පරාවට මුහුණ දෙන්න වෙන ගැඹුරින් විමසා බැලිය යුතු අපූර්ව මානයක්. අන්න ඒ ගැඹුරු සිතුවිල්ලත් එක්කම අදට අපි මේ විමර්ශනයෙන් සමුගන්නවා. මේ වගේම තවත් වැදගත් කතා බහකින් අපි නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.